අද කොළඹ මේ විරෝධාවේ අපි අද කරන්නේ මම හිතන්නේ මෙවැනි දෙවන්ත විරෝධතාද මුළු රට පුරාම පවත්වනවා විශේෂයෙන්ම භාග්‍යා වගේ දැරියක් අද මේ වෙනුවෙන් නැගී හිටලා තිබෙනවා මුළු ජාතියම අමතලා ඒ දැරියට පවා සම්පූර්ණ රාජ්‍ය බලය යොදලා ඇයව නිහඬ කරන්න රදනවා නමුත් ඒ දැරිය මම කියනවා ඇයව නිහඬ කරන්න බැහැයි කියලා එවැනි දැරියක්වත් නිහඬ කරන්නට රාජපක්ෂ උන්නහට බැරි නම් අපි වගේ කට්ටිය අපි වගේ දේශපාලන පක්ෂ ව්‍යාපාර නිශ්ශබ්ද කරන්න බැහැ කියන එක එයා දැනගන්නට ඕනේ. ඒ නිසා නන්දසේන රාජපක්ෂට අපි කියනවා මේ කැලෑ කපන තමුන්නාසලගේ හෙන්චයියෝ ටික දාලා ලංකාව පුරාම කැලෑ කපනවා, පස් කපනවා, වැලි ගන්නවා, ගල් කප් කළු ගල් කපනවා මේ වගේ මේ වලින් අද මේ රට විකුණනවා. පෞගිය කාලේ ඒගොල්ලෝ එක්ක අහුවෙලා රට විකුණුවා අද ගෝල බාලුවේ එක්ක අහුවෙලා මුළු ගම් නියංගම් විනාශ කරගෙන මේනවා ඒ නිසා අපි කියනවා මේක ඇත්තටම මේක මේ තනිකර පරිසර ඝාතක ආණ්ඩුවක් මේ ඇවිල්ලා තිබෙන්නේ මේ ටික කාලයට විනාශ කරපු වනාන්තර සංඛ්‍යාව හෙක්ටයාර් 10 ගණනක් අද විනාශ කරලා තියෙනවා ඒ නිසා මේකට විරුද්ධව අද දැවැන්ත ජාතික ව්‍යාපාරයක් ගොඩනැගීමින් එනවා ඒ ජාතික ව්‍යාපාරයට අපේ සජිත් ප්‍රේමදාස මැතිතුමා නායකත්වය දෙනවා අපේ පක්ෂේ නායකත්වය දෙනවා ඒ නිසා අපි හැම කෙනාම මේකට එකතු වෙනවා අද දමානේ වැඩි ජනතාව එකතු වෙලා තියෙනවා ඒ වගේ රටේ නොයෙකුත් ප්‍රදේශවලින් නොයෙකුත් සිවිල් සංවිධාන අද මෙතනට ඇවිල්ලා තිබෙනවා ඒ නිසා දහස් ගණනක් අද මේ විදිහට විරෝධය ප්‍රකාශ කළ අපි කියන්නේ වහාම අපේ පරිසරේ අපිට බේරලා දෙන්න අපේ පරිසරයට අත දියන්න එපා මොකද අපිට ඔක්සිජන් ප්‍රමාණය ලැබෙන්නේ මේ ගස් වලින් ගස් ටික කපලා දාලා ඒගොල්ලෝ මිය ගියාම අනාගත පරම්පරාවට හුස්ම ගන්න විදියක් නැති වෙනවා. මෙන්න මේකේදී මේ මිනිස්සුන්ට හුස්ම ගැනීමේ අයිතිය අද අපිට ඉල්ලන්න වෙලා තියෙන්නේ රාජපක්ෂලගේ. Breaking.lk